ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලව මගේ YouTube channel එකෙන් ගේන අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ අද ඔයාලට ගෙනාවේ USDT coin investment site එකක්. පල්ලෙහා description එකේ සහ comment section එකේ ඔයාට register link එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට ඒ link එකෙන් ආවට පස්සේ මේ විදියට account එකක් ක්‍රියේට් කරගන්න තැනක් බලා ගන්න පුළුවන්. මුලින්ම email address එක, ඊට පස්සේ login password එක, නැවතත් security password එක, ඊට පස්සේ invite code එක, ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන sign up කියන තැන ලබා දෙන්න. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකේදී ඉතින් මෙතනදී ඔයාලට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට පැහැදිලි විස්තර කිරීමක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි යාළුවනේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කම්පැනි ප්‍රොෆයිල් වලට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේ සයිට් එක සම්බන්ධයෙන් පැහැදිලි විස්තරයක් ඔයාලට මේ හරහා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී VIP කියන තැනට එන්න පුළුවන්. එතනදී ඔයාලට යාළුවනේ බලා ගන්න පුළුවන් වේවි මේ විදිහට VIP package වල විස්තර කිරීම ටිකක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට ඉන්වෙස්ට්මන්ට් කරන්න ඕන ප්‍රමාණය සහ ඩේලි ප්‍රොෆිට් එක යන ආදී ඔයාලට මෙන්න මෙතනදී පැහැදිලි විස්තරයකින් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ඉන්වෙස්ට්මන්ට් පැකේජ් එකක් ඇක්ටිව් කරන හැටි පෙන්නන්නම්. ඉතින් ඔයාලට කරන්න තියෙන මෙන්න මේ ඩිපොසිට් කියන තැන ලබා දෙන එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිය තැනකට ඕපන් වෙනවා. මෙතනදී යාළුවනේ මේ වොලට් ඇඩ්‍රස් එක කොපි කරලා ඔයාලට පුළුවන් ඕනම TRC20 network එකකින් ඩිපොසිට් එකක් කරලා අවසානයේ මෙන්න මේ රීචාර්ජ් කම්ප්ලීටඩ් කියන තැන ලබා දීලා සාර්ථකව මේ සයිට් එකේ ඩිපොසිට් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදියට බලා ගන්න. ඉතින් මෙතනදී යාළුවනේ VIP 1 කියන පැකේජ් එක මේ විදියට ඔටෝම අන්ලොක් වෙලා තියෙනවා. ඉතින් මෙතනදී යාළුවනේ ඔයාලට ටාස්ක් දෙක ප්‍රමාණයක් කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී යාළුවනේ ඔයාලට මෙන්න මේ ටාස්ක් දෙක ප්‍රමාණය කම්ප්ලීට් කරගත්තට පස්සේ ඔයාලට කම්ප්ලීට් වලට එන්න පුළුවන්. එතනදී බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඊට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඉතින් මෙතනදී ඔයාලට මෙන්න මේ withdraw කියන තැන ලබා දුන්නට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට ඕපන් වෙනවා. මෙතනදී යාළුවනේ ඔයාලට මෙතන amount එක ලබා දීලා withdraw ගන්න wallet address එක ලබා දීලා password එක ලබා දීලා මෙන්න මේ confirm කියන තැන ලබා දෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මේ විදිහට සාර්ථකව මේ සයිට් එකේ withdrawal එකක් දාගත්ත වීඩියෝ එක අවසානයේදී පෙන්නන්නම්. මේ.